හායි ගයිස්, කොහොමද ඔයාලට? ඔයාලා බලනවා ඇති අපි මේ කොහෙද ඉන්නේ කියලා. මම මේ ඉන්නේ යුන්නන් වල තියෙන ෆ්ලවර් ටී ෂොප් එක. We taste in the taste of the tea. Tea. 中国花茶。 Yeah. ថ្លៃដែរមិត្តភក្តិយើងឯង 只有你会中文。 ඉතින් ෆ්ලවර් ටී වලට සුප්‍රසිද්ධම රට චීනය කිව්වොත් නිවැරදි. ඒගොල්ලන්ගේ රටේ එයාලට ආවේණික දෙයක් තමයි මේ මල් තේ කලාව කියන්නේ. ទិញ5អញ្ចឹងអ៊ំចុះនៅបារាយហ៎តានៅបារាយហ៎ දැන් එයා හදන්නේ අපිට ටී එකක් හදලා දෙන්න. ចាំទៅលេងគាត់អត់មានអីឲ្យគាត់ហ៎ මේ වීඩියෝ එක බලපුවාම ඕගොල්ලන්ට තේරෙයි සාමාන්‍යයෙන් ලංකාවේ අපි තේ හදන විදිහට නෙවෙයි මේගොල්ලෝ මේ තේ එක හදන්නේ. ඒක හරි අමුතු කලාවක්. អូនេះហេង សាហាវហ្នឹង 我们可以拍照吗？可以啊，可以。 គង់តែទិញនេះអានេះតែអ៊ីនណានេះ එයා මේ තේ එක හදනකන් අපිත් මාර කුතුහලයෙන් තමයි හිටියේ. මොකද අපි සාමාන්‍යයෙන් ගන්න වෙලාවට වඩා වැඩි වෙලාවක් මෙයා මේ තේ එක හදන්න ගන්නවා. នៅនៅណា យើង හරිම ලස්සනට ඒ තැන තියන් ඉන්න විදිහ දැක්කහම අපිට තවත් ආස හිතුණා. គាត់មែន බලන්නකෝ එයා දැන් මොකද කරන්න යන්නේ කියලා. បងខ្ញុំនិយាយចឹងណាគេហី你好，你好，我会说中文一点。不是，他要5G HSK。 不，现在我在我会说一昆明点中文。城市买一些礼物，这个买茶，云南茶。哦，茶，这个是什么茶呀？ អាហ្នឹងអីគេឆា 普洱茶。普洱茶，普洱茶。普洱。普洱茶。普洱茶。是的。你们这是假期吗？放假。放假，是今天放假三天，三天。 មុនទិញទៅភ្លក់សិន 放三天假，是的。所以今天是第一天，跟朋友。 හරි, දැන් අපිට තේ එක බොන්න පුළුවන් 买一些礼物。 කියලා අපි ඉතින් හිතුවා. ඒත් එයා අන්න ආයෙත් උණු වතුර දානවා. දැන් අපි ඉන්න කට්ටියට මේ තේ ටික ඇති. អាហ្នឹងគឺជាវប្បធម៌មួយដែរ 天气很好，不热好，不热不冷，还可以。不冷。是的，不冷。今天你回家了吗？ දැන් දෙයි දැන් දෙයි දැන් දෙයි කියලා අපි හිතන් හිටියට එයාට තේ එක දෙන්න ගානක්වත් නෑ. 回广西对吗？ මෙහෙ මේ තේ එක නිවෙනවා. එයා අරහෙ තේ හදනවා. බලමුකෝ දැන් මොකද වෙන්නේ කියලා. Red tea. 新年新年快乐。 Red tea. Black tea, green tea, white tea. មាន ឥឡូវកាហ្វេហុងឆាហុងឆា មាន red tea. ហុងឆាជា black tea ទៅជា black tea 哦，我有。 អា black tea. 不是 දෙයියනේ හැලුවා නේද අපේ තේ එක. 新年新年快乐。 තේ එකක් නෙමෙයි ඔක්කොම ටික හලාගෙන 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 යනවා එයා. អ អូបងមកថាឈើម៉ៃអត់បានឆុងតែខ្ញុំរៀនអាហ្នឹងទៀត 好可爱。谢谢。 ඔන්න ඉතින් දැන් තමයි ඔරිජිනල් තේ එක අපිට දෙන්නේ. 很可爱。 මාර එක්ස්පීරියන්ස් එකක් ඒක. මොකද කලින් කවදාවත් මේ වගේ එක්ස්පීරියන්ස් එකක් අපිට තිබ්බේ නැහැ මේ චයිනා වල ඉද්දි. 哦，如果我有机会，我啊，嗯，拜拜，再见。一路顺风。 දැන් නම් අපි මේ බලන් ඉන්නේ තේ එක බොන්න නැතුව ලියන් කෝල් එක කට් කරනකම්. 再见，拜拜。是了，再见。是的。好，拜拜，再见，你嘿。 ណា គាត់នេះថ្ងៃហ្នឹងគាត់ទៅបងក៏ទៅហុងកុងអេចុះកែវមួយគ្នាសិន។ นะครับถนนឆ្នាំ ការไปការไป ការไปពីណាថតហ៎ អត់ ពីណានៅកណ្ដាលថត អា នេះស្រាថ្នាំ មានអារម្មណ៍ថាដូចថ្នាំខ្មែរ ថ្នាំម្សៅខ្ចី ហ្នឹងហើយ ដើម្បីටේස්ට් එක සුපිරි. ඒක වෙනම එකක්. ហ្នឹងហើយឈ្ងុយហើយ 滇红，云南滇红。 អានេះ អានេះតែថ្មីឈ្មោះទៀនហុង អូភ្លក់មកពីយំហើយ පළවෙනි ටී එකට පස්සේ එයා අපිට තව ටී වර්ග පහක් දුන්නා ටේස්ට් කරලා බලන්න. ඉතින් මේ දැන් දෙන ටී එක වෙනස් එකක්. මේක ටිකක් තිත්තයි. អានេះ අනිත් ឈ្ងុយ ඒවාට ក្រអូបជាងនេះ 云南滇 អានេះក្រអូបជាង 这个什么？云南 អានេះក្រអូប ទៀនហុងឆា 滇红会是比较香，香香。 Like you can smell the fragrance of the tea. អានេះក្រអូបជាង មួយយ៉ាងបាទ ឡូនេះហេ ណាឆ្ងាញ់ខ្ញុំទិញខាងមេខ្ញុំមួយ មានណា មេនៅទិញ ឡូយហេ ឡូ ចា អែមឆាអត់មួយអែមឆា 这个也是普洱茶。 ហើយឥឡូវខ្ញុំនៅកន្លែងហាងផ្កាហាងតែត្រូវទិញតែអីទៅណាអត់ខ្ញុំមាន 但是普洱茶是普通种类对吧？ 嗯，这都是熟普，生普也有生普，生普喝起来很苦。嗯，能喝得了苦 100 吗？ យួនជាងហ្នឹងខ្ទង់ប៉ុណ្ណា 是吧？ 嗯，这个也是 ខ្ញុំ 熟茶。 ឯងយកពីរខ្ញុំយក3 ඉතින් චයිනා ට්‍රැවල් කරන්න එන්න බලන් ඉන්න ඕගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. මොකද ඔයාලටත් ආවහම මේ චයිනා වල තියෙන ෆ්ලවර් ටී එක රස බලලා යන්න පුළුවන්. យហេងកូន චයිනා වල මම මේ ගන්න එක්ස්පීරියන්ස් ඔයාලත් එක්ක බෙදා ගන්න මම ඉස්සරහට වීලොග්ස් අරගෙන එනවා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි බයි. ជាអត់មែនហើយគេនាំជាគាត់គាត់ថាអាហ្នឹងរៀងល្វីងណា អាហ្នឹងហ៎ រៀងល្វីងហ្នឹងហើយ He said that ទី2 ខ្ញុំចូលចិត្តទី2ដែរ ខ្ញុំយកទី1 තුන්වෙනි ටී එක මේක ටිකක් අනිත් ඒවාට වඩා អានេះរៀងល្វីងជាងណារៀងល្វីងជាងគេ តែបើថាផឹកបានផឹកបាន យកទី2ទី2ពណ៌វារៀងស្អាត។